ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ කිරිකෝපි රසට ජෙලි අතුරුපසක් හදන විදිය. ඉතින් හරිම ලේසි, හරිම ලස්සන අතුරුපසක්. ඕනම විශේෂ අවස්ථාවකට ගැලපෙනවා. ඉතින් හරිම ඉක්මනට ලේසියෙන් හදන්න පුළුවන් දෙයක්. දැන් අපි බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ ලිපේ තියන පුළුවන් භාජනයකට කොකෝ පවුඩර් මේස හැඳි 2ක්, ලුණු තේ හැඳි 8න් එකක්, සීනි මේස හැඳි 5ක්, ශනික කෝපි කුඩු මේස හැඳි භාගයක්, වතුර මිලිලීටර් 500ක්. ඒ කියන්නේ කෝප වලින් නම් 2ක්. ඒ වතුර මිලිලීටර් 500ෙම වතුර කෝප කාලක් විතර මම පැත්තකින් තියා ගන්නවා. ඒකට එකතු කරනවා ජෙලටින් මේස හැඳි 3ක්. සාමාන්‍ය සීතල වතුරේ ජෙලටින් හොඳට පෙඟෙනවා. එතකොට ජෙලටින් ටික දිය කර ගන්න ලේසි. ඒ නිසා මෙන්න මේ වගේ හොඳට කවලම් කරලා පෙඟෙන්න තියන්න. දැන් අපිට පුළුවන් මේ භාජනයේ ලිපේ තියලා සීනි ටික දිය කරලා හොඳට උණු වෙන තරමට ගේන්න. මෙන්න මේ වගේ උණු වේගෙන එද්දි මම එකතු කරනවා ජෙලටින් ටික. දැන් හොඳට හැඳි ගාලා ජෙලටින් ටික හොඳටම දිය කර ගන්න. ඊළඟට අපි සාමාන්‍යයෙන් කන්න ගන්න මිල්ක් චොක්ලට් ග්‍රෑම් 50ක් මම එකතු කරනවා. දැන් චොක්ලට් ටිකයි ජෙලටින් ටිකයි හොඳට දිය වෙනතුරු මේක ලිපේ තියා ගන්න. ඕන දැන් හොඳටම දිය වෙලා තියෙන්නේ. මම දැන් ලිප ඔෆ් කරනවා. මම අද ලෝෆ් පෑන් එකට තමයි අපේ මිශ්‍රණය දාන්නේ. ඒ නිසා අපි මුලින්ම ලෝෆ් පෑන් එකේ හොඳට තෙල් තවර ගන්න ඕන. ඊළඟට අපේ මිශ්‍රණය දාලා හොඳට නිවෙන්න තියන්න. නිවුනට පස්සේ අපිට පුළුවන් ශීතකරණයට දාලා හොඳට සෙට් කර ගන්න. ඉක්මනටම මේක ගන්න ඕන නම් ඔයාලට ෆ්‍රීසර් එකේ දාලා ඉක්මනටම සෙට් කර ගන්නත් පුළුවන්. දැන් මේ ටික සෙට් වෙන අතරේදී අපිට පුළුවන් කිරිකෝපි මිශ්‍රණය හදා ගන්න. මෙතන මම අරගෙන තිනවා කිරි පිටි හෝ ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 500ක්, කෝප වලින් නම් 2ක්. දැන් මේ කිරි ටිකෙන් කෝප කාලක් විතර මම වෙනම භාජනයකට දා ගන්නවා. ඒකට මම එකතු කරනවා ජෙලටින් මේස හැඳි 2ක්. දැන් හොඳට කවලම් කරලා මේ සීතල කිරිවල ජෙලටින් ටික පොඟව ගන්න. මම දැන් ඊළඟට කරන්නේ කලින් භාජනයේටම ඉතිරි කිරි ටික එකතු කරනවා. දැන් ඒකටම ශනික කෝපි මේස හැඳි 1/2ක් විතර, වැනිලා තේ හැඳි කාලක්, ලුණු තේ හැඳි 8න් එකක්, සීනි මේස හැඳි 4-5ක් විතර ඔයාලගේ රස අනුව ගන්න. දැන් අපිට පුළුවන් ලිපේ තියලා සීනි ටික දිය වෙලා හොඳට උණු වෙන තරමට ගේන්න.
මෙන්න මේ වගේ උණු වේගෙනෙද්දි මම එකතු කරනවා චොකලට් ග්‍රෑම් 30ත් 50ත් අතර. ඕන කරන චොකලට් ප්‍රමාණය ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මම එකතු කරනවා අපේ ජෙලටින් මිශ්‍රණය. දැන් හොඳට හැඳි ගාලා ජෙලටින් ටික හොඳටම දිය කරගන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය ලෑස්ති. දැන් මේ මිශ්‍රණය හොඳටම නිවෙන්න ඕන. නිවුනට පස්සේ අපිට පුළුවන් මේ වගේ හොඳට පෙරා ගන්න. දැන් මේ තියෙන්නේ අපි කලින් සෙට් කරගත්ත ජෙලි ටික. දැන් අපිට පුළුවන් මේ විදිහට ඒ ටික එළියට ගන්න. ඊළඟට ඔයාලා කැමති විදිහට මෙන්න මේ වගේ කියුබ්ස් කපන්න. මම දැන් ඔක්කොම කියුබ්ස් ටික කපාගෙන තියෙන්නේ. දැන් අපිට පුළුවන් අතුරුපස කප්ස් වලට මෙන්න මේ වගේ කියුබ්ස් දාගන්න. ඊළඟට කිරිකෝපි මිශ්‍රණය මෙන්න මේ වගේ උඩින් දාන්න. මේ කිරිකෝපි මිශ්‍රණය මේ වෙලාවේදී හොඳටම නිවිලා තියෙන්න ඕන. ඒක උණුවෙන් තිබුණොත් කියුබ්ස් ටික දිය වෙන්න පුළුවන්. දැන් තව කියුබ්ස් දාන්න පුළුවන් තැන් වලට මෙන්න මේ වගේ තව එකතු කරගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් ආයෙත් මේ ටික ශීතකරණයට දාලා හොඳටම සෙට් කරගන්න. සෙට් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. හරිම ලස්සන හරිම රසවත් අතුරුපසක්. දැන් මම ඔයාලට පෙන්නන්නම් ඇතුළ කොහොමද පේන්නේ කියලා. මෙන්න මේ වගේ හරීම ලස්සනට තියෙනවා. වෙනස්ම විදිහේ රසම රස අතුරුපසක්. සාමාන්‍ය ජෙලි පුඩින් එකක් වගේ නෙමෙයි. කිරිකෝපි රසමයි තියෙන්නේ. ඉතින් ඔයාලා ගොඩාක් කැමති වේවි. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ඕනම විශේෂ අවස්ථාවකට ගැලපෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.